හිටපු කර්මාන්ත අමාත්‍යවරයෙක් වන විමල් වීරවංශ ඔහු ඉදිරිපත් කළ අදහස් පිළිබඳවත්, ඒ වගේම සමාජගත කරන්න උත්සාහ කරන වැරදි මත පිළිබඳවත් යම් පැහැදිලි කිරීමක් කරන්න බලාපොරොත්තු වෙනවා. අපි එලිෆන්ට් පාස් වල පටන් ගත්ත මේසලුණු කර්මාන්තයට දාලා නෙමෙයි. සමහර විට ඔහු වල්ගේ පාගෙනද කියලා අපිට තේරෙන්නේ නැහැ. ඒ ඔහු 2020 ජනවාරි 22 මේ තියෙන්නේ කැබිනට් සංදේශය. මේ කැබිනට් සංදේශය ඉදිරිපත් කරලා තියෙන්නේ කුරුංචතිව් අලිමංකඩ උතුර ලුණුලේවාය රාජ්‍ය හා පෞද්ගලික හවුල්කාරීත්ව ක්‍රමය යටතේ නැවත ආරම්භ කිරීමේ ව්‍යාපෘතිය කියලා. මොකද කුරුංචතිව් කියලා අපේ අලිමංකඩ කොටසට එහා පැත්තේ තියෙනවා ලුණු ලේවායක්. ඒ ලුණු ලේවායේ කටයුතු යලි ආරම්භ කරන්න තමයි මේක දාලා තියෙන්නේ. හැබැයි ඔබට අදත් ගිහිලා බලන්න පුළුවන් කුරුංචතිව් වල මොකුත් පටන් අරන් නැහැ. කැබිනට් පත්‍රිකා දාලා තියෙනවා. මොකුත්ම පටන් අරගෙන නැහැ. හැබැයි දැන් මේ ක්‍රියාවලිය පටන් අරන් තියෙන විමල් වීරවංශ නෙමෙයි. විමල් වීරවංශ කිසිම සම්බන්ධයක් නෑ. මේ ක්‍රියාවලිය පටන් අරන් තියෙන්නේ 2019 මේසලුණු පිළිබඳ සාකච්ඡාවක් ඇති වෙලා තියෙනවා. හැබැයි ඒ සාකච්ඡාව ඉදිරියට ගිහිලා තියෙන්නේ කිසිම දෙයක් ඔහු කරලා නෑ, මුල් ගලක් තියලා නෑ, ඉඩ බිල්ඩින් එකක් හදලා නෑ, මැෂින් එකක් හයි කරලා නෑ. විමල් වීරවංශගේ කාලේ මුකුත්ම කරලා නෑ. ඔහු දැන් ඒ ලුණු පැකට් එකක් පෙන්නනවනේ. ඒ ලුණු පැකට් එක පෙන්නන්නේ අලිමංකඩ ලුණු පැකට් එකක් නෙමෙයි. ඒකත් කියන්න ඕන. ඒ ලුණු පැකට් එක අලිමංකඩට කිසිම සම්බන්ධයක් නෑ. ඒ මන්නාරමේ ලුණු පැකට් එකක් පෙන්නන්නේ. ඒ දැන් ඔහු පෙන්නනවා මෙන්න ලුණු කියලා මේ එයාගේ කලිසමේ අපි කකුල දාගත්තා කියලා පෙන්නන්න ලුණු පැකට් එකක් පෙන්නනවා. හැබැයි ඒ පෙන්නන්නේ ඔබ කවුරුත් දන්නවා ඒ කාලේ තිබුණා 2018 ඉඳලා මන්නාරම සෝල්ට් එකේ හදලා තියෙනවා කැටලුණු. කැටලුණු කියන්නේ ක්‍රිස්ටල් සෝල්ට් කියන එක. කැටලුණු හදලා තියෙනවා. ඒ කැටලුණු පැකට් එකක් පෙන්නනවා අලිමංකඩ හැදුවා කියලා. ඉතින් අපිට මේ රටේ ජනතාවගෙන් අහන්න තියෙන එකම දෙයයි මේ තියෙන්නේ අපි පහුගිය දවසේ අලිමංකඩ නිෂ්පාදනය කරපු මේසලුණු. අපේ රටේ ජනතාව මේසලුණු එහෙනම් කුඩු ලුණුයි කැටලුණුයි කියන වෙනස තේරෙනවා. අපි ඉස්සර කැටලුණු පොල් කට්ටට දාලා වතුරත් එක්ක කලවම් කරගත්ත කැටලුණු. මේ තියෙන මේසලුණු. දැන් විමල් වීරවංශ අපිට කලින් මේසලුණු හැදුවා නම් අලිමංකඩ හරි කොහේ හරි මේ වෙළඳ පොළේ තියෙන්න එපායි. ශ්‍රී ලංකාවේ තියෙන්න එපායි. අපි මේ රටේ ජනතාවගෙන් අහනවා ඔබ කවුරු හරි දැක්කද ශ්‍රී ලංකාවේ මේ මේසලුණු තියෙනවා මේ රජ ලුණු සෝල්ට් රජ සෝල්ට් කියලා. දැන් අපි අලිමංකඩ හදන ලුණු වෙන අයට දෙනවා. ඒ දෙන්නේ මෙච්චර කල් උනේ අලිමංකඩින් තමයි රෝ සෝල්ට් එක. එහෙම නැත්නම් කැටලුණු අරගෙන වෙන පෞද්ගලික අංශයේ අය ලුණු හැදුවේ. අලිමංකඩ ලුණු හදලා නෑ මේසලුණු කුඩු ලුණු. එහෙම නැත්නම් ටේබල් සෝල්ට්. එතන අපේ අමාත්‍යාංශය යටතේ තිබිච්ච ලුණු සමාගමෙන් හදලා තියෙන්නේ කැටලුණු. එතන අපි ලංකාවේ පළවෙනි වතාවට මේසලුණු නිෂ්පාදනය අපි ආරම්භ කරා. ඒ ආරම්භ කරන්න අපි වෙනම කර්මාන්ත ශාලාවක් පටන් ගත්තා. ඒ කර්මාන්ත ශාලාව පටන් ගන්න කාල සීමාව ගත්තොත් මම ඔබට හරි පැහැදිලිව කියන්නම් රමේෂ් පතිරණ අමාත්‍යවරයාට තමයි ඒකේ වෛරය ලැබෙන්න ඕන. මං ඒක කියන ඉතා පැහැදිලි. මොකද අපිට අනුන්ගේ දෙයක් ගන්න ඕනේ නෑ. අනුන්ගේ කලිසමකට කකුල දාගන්න ඕනේ නෑ. වීරවංශ වගේ එහෙම පහත් වෙලා අපි කරන්නේ නෑ. වීරවංශට අයිති නැති දෙයකට තමයි මේ කට දාලා තියෙන්නේ. මේ රමේෂ් පතිරණ අමාත්‍යවරයා මේක පටන් ගත්තා. ප්ලාන්ට් එක ඕඩර් කළේ 2023. දැන් විමල් වීරවංශ අමාත්‍යාංශයෙන් ඉවත් වුණේ 2022 මාර්තු මාසේ 3. එයා දන්නෙත් නෑ. මේ ප්ලාන්ට් එක ඕඩර් කරා ඉන්දියාවෙන් ශ්‍රීරාම් කියන කම්පැනියෙන්. මේක මැනුෆැක්චර් කරේ 2024 මාර්තු මාසේ. මේක බිල්ඩින් එක කන්ස්ට්‍රක්ෂන් ඉවර වුණා 2024 අගෝස්තු මාසේ. ඊට පස්සේ මේක ලංකාවට ගෙනල්ලා මේ ප්ලාන්ට් එක 2024 සැප්තැම්බර් මාසේ ඉඳලා කටයුතු ආරම්භ කළා. අපි වැඩ බාරගත්තේ නොවැම්බර් මාසේ. නොවැම්බර් මාසේ අපි වැඩ බාර ගන්නකොට මේක ප්‍රමාදයක් තිබුණා. මේක කෙරෙන්නේ නෑ. ඊට පස්සේ අපි කරේ මොකද? අපි අනුන්ගේ දෙයක් ඇඟිලි ගහන්න ගියේ නෑ. අපිට තේරුණා හොඳටම මේ මිලියන 250ක ව්‍යාපෘතියක්. ඒ මිලියන 250ක ව්‍යාපෘතියක් පැත්තකට දාන්න අපට ඕන කමක් නෑ. අනිත් එක ඔබ අපි කවුරුත් දන්නා මේ අද කාලෙත් ලුණු හිගයක් තියෙන රටේ. වෙද ඒක අනුව කාලගුණය අනුව ලොකු ලුණු ප්‍රශ්නයක් තිබුණා. ඒ නිසා අපිට ඕන වුණා ඉක්මනින්ම කර්මාන්තවලට පාරිභෝගිකයින්ට ලුණු ලබා දෙන්න. අපිට පළවෙනි වතාවට අපේ කැබිනට් මණ්ඩලය අපිට කනගාටුවක් තියෙනවා ලුණු ආනයනය කරන්න අපට සිද්ධ වුණා. රට වටේට මුහුද තියාගෙන. ඒ නිසා අපි අපේ අධ්‍යක්ෂක මණ්ඩලයට සභාපතිවරයාට කිව්වා ඉක්මනින් මේක හදමු. ඒ වෙනුවෙන් ඔබ විශ්වාස කරන්න පැය 18ක් ඔවුන් වැඩ කරා. පැය 18 වැඩ කරා. ශ්‍රීරාම් කියන ඉංජිනියරින් කම්පැනි එක ලංකාවේ අය ගෙන්නගෙන ලංකාවට ගෙන්නගෙන අපේ කාර්ය මණ්ඩල වැඩ කළා. එක දිගට වැඩ කරලා. සමහරවිට මීට මාස 11කට 12කට පස්සේ විවෘත කරන්න තිබිච්ච ලුණු ලේවායේ මේස ලුණු අංශය. නිෂ්පාදන අපි පටන් ගත්තා. දැන් ඔටෝමේෂන් කරලා තියෙනවා අපි ඒක. අපි ඉදිරියේ තව කටයුතු කරන්න බලාපොරොත්තු වෙනවා. ඒතර විමල් වීරවංශ මේ අමාත්‍යාංශයට ඇවිල්ලා ලුණු ලේවායට දාලා කරේ කටයුතු දෙකයි. එකක් කුරුංචි තෙව් වලට කැබිනට් පේපරයක් දාලා තියෙනවා. මම මෙයාගේ කාලය තුල දාපු සියලුම කැබිනට් පේපර් අරගත්තා. මේ තියෙන සියලුම කැබිනට් පේපර්. මේ කර්මාන්ත ඇමතිවරයා හැටියට එයා දාපු සියලුම කැබිනට් පේපර් මේ අරන් තියෙන්නේ. ඒතර එයා අමාත්‍ය ධුරය දරපු මුළු කාලෙම 2019 11 25 ඉඳලා වැඩ බාරගත්තා. 2022 3 3 වැඩ අවසන් කළා. ඒ වෙනකන් තියෙන සියලුම දේවල් තියෙනවා. එයා ලුණු ලේවායට දාලා තියෙන්නේ 2020 2 12 කුරුංචිතෙව් අලිමංකඩ උතුරු ලුණු ලේවාය රාජ්‍ය හා පෞද්ගලික හවුල්කාරීත්ව ක්‍රමය යටතේ නැවත ආරම්භ කිරීමේ ව්‍යාපෘතිය 2020 දාලා තියෙන්නේ. එච්චරයි. හැබැයි අදටත් ඕගොල්ලන්ට ගිහිල්ලා බලන්න පුළුවන් කුරුංචිතෙව් වල මුකුත් කළා නෑ. ඒකෙත් වැඩ ආරම්භ ගන්න වෙන්නේ අපිට. ඒ ඇරෙන්න ලුණු ලේවායකට දාලා එයාගේ මුකුත් නෑ. එයා තව එකක් දාලා තියෙනවා. ආ දෙවෙනි එක දාලා තියෙනවා. එයා ඒක මං ඒකේ ගෞරවය දෙන්නවා එයාට. එයා දෙවෙනි එක දාලා තියෙන්නේ මොකද්ද? මේ ලුණු ලේවායෙන් මන්තායි සෝල්ට් එක. කියන්නේ මන්නාරමේ සෝල්ට් එකේ නම වෙනස් කරා. කැබිනට් පේපර් එකක් දාලා තියෙනවා. එච්චරයි. ඔය ජාතික ලුණු සමාගම බවට නම වෙනස් කරන්න. ඉතින් ඒක එයාගේ සමාජයට තිබිච්ච දේශපාලන ස්ථාවරයක් අනුව සිද්ධ කරන්න නැති. එයා කරලා තියෙන එච්චරයි. වෙන මුකුත් කරලා නෑ. ලුණු වලට අදාළව කරලා තියෙන එච්චරයි. වෙන කිසි දෙයක් එයා කරලා නෑ. දැන් පැහැදිලිව කියන්න ඕන. කරා නම් අපි කරායි කියන්නත් නිහතමානී. අපි ඒකට මේ අපිට ඒ ලකුණු දාගන්න ඕන කමක් නෑ. මේ එයා කරපු දේවල් කිය යෝජනා ටික තියෙනවා. මුකුත් කළා නෑ. ඒක තමයි කරන්නේ. කරපු දේවලුත් තියෙනවා. දැන් අපි ඒවත් වැඩ පටන් අරගෙන තියෙන්නේ හොයන්න. ඒ ටිකත් අපි රටට කියන්නම් එයා කරපු දේවල් ටික දිග පළලත් එක්කම. දැන් හරි පැහැදිලිව මේකේ තියෙන්නේ මොකද්ද? ඉරිසියාව. මේ තියෙන ඉරිසියාව, දේශපාලන කුහකකම. එයාට කරගන්න බැරි වෙච්ච දෙයක් අපි කරපු නිසා එයාට සෑහෙන්න රිදිලා තියෙනවා. ඒක තමයි තියෙන්නේ. වෙන මුකුත් නෑ. දැන් නැත්තම් මේ විමල් වීරවංශට වඩා මේකේ අයිතිවාසිකම ගැන කතා කරන්න රමේෂ් පතිරණ ඇමතිතුමාට හොඳටම පුළුවන්. මොකද රමේෂ් පතිරණ ඇමතිතුමා ඒ කාලේ 2023 තමයි මේක ප්ලාන්ට් එක ඕඩර් කරලා තියෙන්නේ. 2024 මාර්තු මාසේ තමයි මේක මැනුෆැක්චර් කරලා තියෙන්නේ. රමේෂ් පතිරණ ඇමතිතුමා ඒ කලිසමෙත් එයා කකුල දාගන්න ගිහිලා කකුල හිර වෙලා තියෙන්නේ. මොකද එයාට රෙදි ගැලවිච්ච කෙනෙක් දේශපාලන වශයෙන් විමල් වීරවංශ කියන්නේ. දේශපාලන අනාථයෙක්. තවදුරටත් අපේ රටේ දේශපාලනේ වළංගු කෙනෙක් නෙමෙයි. මම මේ ටික කියන්නේ එයා කිසිම ආකාරයේ එයාගේ භාෂාව, එයාගේ වචන හැසිරීම ඒ සියල්ලෙම ඔබට දකින්න පුළුවන් මේ රටේ ජනතාවට ඒ වීඩියෝ එක ආයෙ ආයෙ බලන්න කියලා මං ඉල්ලනවා. තියෙන දේශපාලන කුහකත්වය. එයා අපිත් එක්ක දේශපාලනය කරපු කෙනෙක් නිසා එයාට යන්න නගින්න තිබිච්ච පඩි පෙළක යන්න බැරි වෙච්ච නිසා එයා අද දේශපාලන වශයෙන් අනාථයෙක් වෙලා තියෙද්දි අනුර කුමාර දිසානායක මේ රටේ ජනාධිපති හැටියට ඉන්න එකේ තියෙන ඉරිසියාව. දේශපාලන ඉරිසියාවක් ඒ තියෙන්නේ. ඒක මානසික ප්‍රශ්නයක්. ඒක ඇත්තටම ලෙඩක්. ඒක දේශපාලන වශයෙන් බැරි නම් වෛද්‍යවරයෙක් ලවා හරි ප්‍රතිකාර අරන් දෙන්න ඕන ලෙඩක් එයාට තියෙන්නේ. එයා වචන පාවිච්චි කරන්නේ එහෙමයි. එයා භාෂාව හසුරුවන හැටි එහෙමයි. මං දැක්ක මීට කලින් ජනාධිපතිතුමාට එයා වචන හසුරුවන හැටි, ඇමතිවරයෙකුට හැටි මට කතා කරපු හැටි, ඒ ඔක්කොගෙම පේන්නේ එයාට දේශපාලන වශයෙන් එයාගේ තියෙන අසරණකම. ඉතින් අපිට තියෙන්නේ එයාට අනුකම්පා කරනවා වෙන කාරණා දෙයක් නෙමෙයි. ඒ වගේ අයට අනුකම්පා කරනවා වෙන අපිට වෙන කාරණා දෙයක් නෑ. හැබැයි මේ කරුණු පැහැදිලි කිරීම මේ කරන්නේ එයා කියන බොරු සමාජගත වෙන වේගෙ වැඩි නිසා. එයා මොකද අපි ලුණු මේස ලුණු හදලා ඒ වෙනුවෙන් මහන්සි වෙලා අපේ සභාපතිවරයා අධ්‍යක්ෂක මණ්ඩලේ කැපකිරීමක් කරලා තියෙනවා. අද මේ ප්‍රදේශයේ වැඩ කරන මිනිස්සු වේගෙන් වැඩ කරනවා. දැන් මම විමල් වීරවංශ හිටපු ඇමතිවරයා එයා ලුණු හැදුවා නම් අලිමංකඩ එයාගෙන් අපි අහනවා මේ අපි මේ තියෙන කර්මාන්ත පැයකට මෙට්‍රික් ටොන් කීයක් හදන්න පුළුවන්? එයාට පුළුවන් නම් උත්තර දෙන්න කියන්න. මේකට කරපු වියදම කීයද කියලා අහන්න. එයා මේක මුල්ගල් තිබ්බද කියලා අහන්න. එයා මේක විවෘත කරාද කියලා අහන්න. එයාට ලුණු ලේවායට අදාළව අලිමංකඩට අදාළව මොකද්ද ඉන්න සම්බන්ධ කියලා අහන්න. එයා මේ එයාගේ ලුණු පෙන්නන්න එයා කර වෙන මොකද්ද නෙමෙයි. එයා කරේ 2018 ඉඳලා මේ මන්නහර මේ සෝල්ට් එකේ හදන ලුණු පැකට් එකක් අරන් පෙන්නන වීඩියෝ එකක් අරගත්තා. ඊට පස්සේ එයා අලිමංකඩට ඇවිදගෙන ගියපු එකක් පෙන්නලා එයා තමයි අලිමංකඩ ලුණු හැදුවේ කියලා පෙන්නුවා. ඕන කෙනෙකුට අලිමංකඩ ලුණු ලේවායේ ඇවිදින්න යන්න පුළුවන්. ඒවැයි වීඩියෝ ෆොටෝ ගහන්න පුළුවන්. තව ලුණු ලේවායකට ගිහිල්ලා ලුණු පැකට් එකක් පෙන්නන්න පුළුවන්. හැබැයි මේ දෙක සම්බන්ධ කරාම එයා හිතනවා දැන් එයා අන්න වීරකමක් කරලා අපට ලොකු දේශපාලන ප්‍රහාරයක් දුන්නා කියලා..